ඊට පස්සේ අපි කතා කරනවා ටෙක්ස්ට් බොක්ස් එකක් කියන්නේ මොකක්ද කියලා. මෙන්න මේ වගේ ෂේප් එකක් ඇතුලේ අපිට ටයිප් කරන්න අවශ්‍ය නම් අපි ඒකට ටෙක්ස්ට් බොක්ස් එකක් පාවිච්චි කරනවා. මෙන්න මේ වගේ කොටසක් මොනවා හරි ඔයාලට ලේබල් එකක් වගේ හදා ගන්න අවශ්‍ය නම් මෙන්න මේ අවස්ථා දෙකම ටෙක්ස්ට් බොක්ස්. මේ වගේ ටෙක්ස්ට් බොක්ස් එකක් හදනවා නම් අපි කරන්නේ ඉන්සර්ට් මෙනු එකේ තියෙනවා මෙන්න මේ ටෙක්ස්ට් කියන කොටසේ ටෙක්ස්ට් බොක්ස්. මෙන්න මේ ටෙක්ස්ට් බොක්ස් කියන එක ක්ලික් කරාම ස්ටයිල්ස් තියෙනවා. ඒ විදිහට page එකේ මෙන්න මේ වගේ කොටසකට නම් ටෙක්ස්ට් බොක්ස් එක අවශ්‍ය. මේ ස්ටයිල් එක අපිට සිලෙක්ට් කරන්න පුළුවන්. එහෙම නැතුව අපිට අවශ්‍ය විදිහට ටෙක්ස්ට් බොක්ස් එකක් ඇඳ ගන්නවා නම් මේ පහළ තියෙනවා draw text box කියලා. අන්න මේ draw text box කියන එකට ක්ලික් කරාම cursor එක මෙන්න මේ වගේ දාන ලකුණක් විදියට වෙනස් වෙනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ mouse එක click and drag කරලා text box එක ඇඳ ගන්නයි. ඒ ඇඳපු text box එකේ මේ විදියට cursor එකක් active වෙලා තියෙනවා. මේ cursor එක තියෙන තැන ඉඳලා අපිට අවශ්‍ය text කොටස ඇතුළත් කරන්න පුළුවන්. අපි හිතමු අපි මොනවා හරි label එකක් හදනවා කියලා. මේ විදිහට ටෙක්ස්ට් බොක්ස් එක ඇතුළේ අපිට ටයිප් කරන්න පුළුවන්. මේ ටයිප් කරපු කොටසේ අකුරු වල වෙනස්කම් සිදු කරන්න පුළුවන්. හෝම් මෙනු එකේ තියෙන මේ බෝල්ඩ් කරන්න අවශ්‍ය නම් බෝල්ඩ් කරන්න පුළුවන්. ෆොන්ට් සයිස් එක වැඩි කරන්න අවශ්‍ය නම් ෆොන්ට් සයිස් එක වැඩි කරන්න පුළුවන්. ඒ වගේම මේ ටෙක්ස්ට් බොක්ස් එකේ මේ පැත්තට නැතුව මෙන්න මේ වගේ අකුරු වල දිශාව වෙනස් කරන්න අවශ්‍ය නම් ටයිප් වෙලා තියෙන මේ ටෙක්ස්ට් බොක්ස් එක සිලෙක්ට් කරලා අපිට පුළුවන් මෙන්න මෙතන තියෙනවා ටෙක්ස්ට් ඩිරෙක්ෂන් කියලා එකක්. ටෙක්ස්ට් ඩිරෙක්ෂන් කියන එක සිලෙක්ට් කරලා මෙතනින් අපිට අකුරු වල දිශාව වෙනස් කරන්න පුළුවන්. එතකොට මෙන්න මේ වගේ ටෙක්ස්ට් බොක්ස් එක ඇතුළේම අකුරු වල පිහිටීම වෙනස් කරගන්න පුළුවන්. මේ ටෙක්ස්ට් බොක්ස් එකේ තියෙන මේ මාජින් එක වටේ තියෙන outline එක shape outline එක වෙනස් කරගන්න ඕන නම් මෙතන තියෙනවා shape outline කියලා. මේ shape outline කියන එකට ක්ලික් කරලා මේ shaped outline width එක වැඩි කරගන්න පුළුවන් අපිට. ඊට වඩා තද පාටට පෙන්වන්න ඕන නම් width කියන එක වෙනස් කරලා මෙතනින් outline shape එකේ පළල වැඩි කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මෙන්න මේ වගේ border එකක් වෙනස් border එකක් ඇඩ් කරගන්න අවශ්‍ය නම් shape outline කියන එක සිලෙක්ට් කරලා මෙතන තියෙන width එකේ more lines කියලා තියෙනවා. එතකොට මෙන්න මේ වගේ format shape කියලා window එකක් එනවා. මේකේ තියෙනවා compound type කියලා. මෙතන තියෙනවා shape outline type. මෙන්න මෙතනින් ඔයාලට අවශ්‍ය outline style එකක සිලෙක්ට් කරලා මේ විදිහට shape outline එකත් ඔයාලට ඕන විදිහට වෙනස් කරගන්න පුළුවන්. ඊළඟට අපි කතා කරනවා drop cap කියන අවස්ථාව. මෙතෙන්දි කරන්නේ මෙන්න මේ ඡේදයක තියෙන පළවෙනි අකුර සාමාන්‍ය අකුරු වලට වඩා විශාල කරලා පෙන්වන එක. ඒ සඳහා අපි කරන්නේ insert menu එකේ මේ text කොටසේ තියෙනවා drop cap කියලා. මේ drop cap කියන එකට ක්ලික් කරාම මෙතන තියෙනවා dropped in margin. මේ dropped කියන අවස්ථාවේදී සිදු වෙන්නේ පළවෙනි අකුර විශාල වෙනවා line කිහිපයකට. in margin කියන අවස්ථාවේදී වෙන්නේ අපි margin එකෙන් පිටතට පළවෙනි අකුර විශාල විදියට එනවා. drop cap option කියලා මෙතන තියෙන අවස්ථාවක්. එතකොට මෙන්න මේ වගේ පොඩි window එකක් එනවා. මේකෙනුත් අපිට පුළුවන් drop cap අවස්ථාව select කරගන්න. මේ drop කියන අවස්ථාව select කරලා මේකේ තියෙනවා line to drops. කියන්නේ පේලි කීපයකටද drop වෙන්න ඕනේ. අපිට ඕන නම් පේලි දෙකකට අකුර විශාල වෙන්න මෙතනින් අපිට select කරන්න පුළුවන්. පේලි ගන්න select කරලා okay කරාම ඒ අපි select කරපු පේලි ගන්නට ප්‍රමාණයට එන විදියට පළවෙනි අකුර විතරක් විශාල වෙලා පෙන්වුම් කරනවා. ඊළඟට අපි බලමු කොහොමද අපේ ડોකියුමන්ට් එකට ටේබල් එකක් ඇතුළත් කරගන්නේ කියලා.
insert menu එකේ තියෙනවා table. මේ table කියන එක උඩ ක්ලික් කරාම මේ විදියට menu එකක් එනවා. මෙතන මේ අපේ cursor mouse pointer එක චලනය කරද්දී ඒ අපි චලනය කරන කොටු ගාන select වෙන කොටු ගාන අනුව table එකක් අපේ page එකට ඇතුළත් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් insert table කියන එක උඩ ක්ලික් කරලා අපිට අවශ්‍ය columns ගානයි row ගානයි මෙතනදී ඇතුළත් කරන්න. column 4කින් සහ row 4කින් යුත් table එකක් නම් මට ඕනේ. මම මෙතන number of column ඉස්සරහා 4 කියන එකත් number of row ඉස්සරහා 4 කියන එකත් ඇතුළත් කරලා okay කරනවා. එතකොට මෙන්න මේ වගේ table එකක් එනවා. මේකේ අපිට අවශ්‍ය දේවල් type කරගන්නයි තියෙන්නේ. අපේ document එකට අපි table එක ඇන්දට පස්සේ මෙන්න මේ වගේ table tools කියලා ribbon එකක් පෙන්වනවා. මේ table tools ribbon එකෙන් අපිට පුළුවන් design view එකේ අපිට අවශ්‍ය විදියට මේ table එක වෙනස් කරගන්න. මේ table එකේ table style එක වෙනස් කරගන්න පුළුවන්. shading color එක අවශ්‍ය නම් අවශ්‍ය විදියට වෙනස් කරගන්න පුළුවන්. ඊට අමතරව අපිට මේ table එකට අවශ්‍ය නම් තවත් row හරි column හරි add කරගන්න මේ layout කියන එක උඩ click කරා මේ විදියට ribbon එක වෙනස් වෙනවා. මේ ribbon එක පාවිච්චි කරලා අපිට අවශ්‍ය row columns නුත් add කරගන්න පුළුවන්. insert column to right කියන එක select කරාම මේ විදියට අවශ්‍ය නම් column එක select කරගන්න පුළුවන්. left මේ විදියට select කරගන්නත් පුළුවන්. අනවශ්‍යව තියනවා නම් delete කරගන්නත් පුළුවන්. මෙන්න මේ layout කියන ටැබ් එක උඩ ක්ලික් කරාම ribbon එක මේ විදිහට වෙනස් වෙනවා. මේ වෙනස් වෙන ribbon එකේ තියෙන options භාවිතා කරලා ඔයාලගේ table එක අවශ්‍ය විදිහට වෙනස් කරගන්නත් පුළුවන්. ඊට අමතරව මෙන්න මෙතන total කියන එක ගන්න ඕන කියලා හිතමුකෝ. ඒ වෙලාවට මෙතන මෙන්න මේ අගයන් තුනේ එකතුව තමයි මට total එක විදිහට ඕන වෙන්නේ. එතකොට මට පාවිච්චි කරන්න පුළුවන් මෙතන තියෙනවා formula කියලා. මෙන්න මේ formula කියන එක උඩ ක්ලික් කරාම මේ විදිහට formula window එකේ එනවා. මෙතන අපිට අවශ්‍ය formula එක add කරන්නයි තියෙන්නේ. මෙතන නම් formula එක autom add වෙලා තියෙනවා. සමානයි sum left ඒ කියලා කියන්නේ මෙන්න මේ කොටුවට වම් පැත්තෙන් තියෙන කොටුවල තියෙන අගයන්ගේ එකතුව ලබා දෙන්න කියලා. මේක තමයි අපිට අවශ්‍ය. සමානයි sum left කියන එක select කරලා okay කරාම මේ විදියට total එක ගන්න පුළුවන්. ඒ වගේම මෙතෙන්ටත් අවශ්‍ය නම් formula කියන එක උඩ click කරා සමානයි sum above නෙවෙයි above කියලා කියන්නේ ඉහළනේ. අපිට ඕනේ left. එහෙමනම් මෙතන අපි type කරනවා left කියලා. okay. මෙතනත් මේ විදිහටමයි. ඒ වගේම අපිට පුළුවන් මේ table එක sort කරන්නත්. අපි sort කරනවා නම් අපිට sort කරන්න අවශ්‍ය column එක select කරලා මෙතන තියෙනවා sort කියන option එක. මේ sort කියන option එක උඩ click කරාම මේකෙන් අහනවා sort කරන්න ඕනේ මොකද්ද? name කියන column එක text එක ascending ද descending ද? ascending නම් ascending කියලා okay කරාම ඒ අනුව අපි select කරපු column එක අපි select කරපු අවස්ථාව අනුව sort වෙනවා. මේ විදිහට table එකක් අපේ document එකට ඇතුළත් කරලා ඒ table එකේ වෙනස්කම් සිදු කරන්න පුළුවන්.